හිච්චා සානක තාත්තේ තාත්තේ කවුද යකෝ අර නත්තල් ගහ ගාව කෙල්ලෙක් ඉන්නේ? ඈ? ගෑනු නැන්දා කෙනෙක්? Ah, when I switch lanes, then them doors swing. All out the window screaming money ain't a thing. Call it. රතු ගවුමක් ඇඳගෙන අතේ සෙල්ලම් කෝච්චියකුත් තියෙනවා. මගේ කෝච්චිය එවලා. උඹේ කෝච්චිය? මම නත්තල් සීයාගෙන් මේ පාර සෙල්ලම් කෝච්චියක් ඉල්ලලා නේ ලියුම ලියලා කොට්ටේට තියන් නිදාගත්තේ. එතකොට කවුද යකෝ අර ගෑණි? උඹ ගෑණියෙක් ඉල්ලුවද? පිස්සු තාත්තේ? මට අඩුව ඉල්ලන්න දැන් හිතා ගන්නත් බැරි වුණා. ඇත්ත කියපන්, බොරු කියන්න එපා. නෑ නෑ ඇත්ත කියන්නේ මට හිතා ගන්න බැරි වෙච්ච හින්දා මම කැමති දෙයක් දෙන්න කියලා ලිව්වේ. ඇත්ත කියපන් සානක, ඇත්ත කියපන්. ඉතින් කොලේ පෙන්නන්නද? පෙන්නන්. මෙන්න. ඔව් මචං, හැමෝම හිතුවේ ලොකු පුතා පැහැදිලිව ලිව්වේ නැති හින්දා ආපු තෑග්ගක් කියලා. ඒ වුණාට උඹයි මමයි විතරයි ඇත්ත දන්නේ.